Hello. Today we're gonna make some sago. It's around 100 gram sago, and it's bread crumb, පාංකුඩු එහෙම නැත්නම් පාංකුඩු ග්‍රෑම් 100ක් වගේ, සීනි ග්‍රෑම් 3යි, පොල් ග්‍රෑම් 75යි, බටර් චුට්ටක් ග්‍රෑම් 20ක් විතර දාලා අපි oven එක preheat කරලා තියනවා 150 like that. මේක විනාඩි 5ක් විතර අඩු ගින්දරේ මේක රෝස්ට් කරලා ඉතින් මික්ස් කරන්න වශයෙන් බ්‍රවුන් කරගන්න නැතුව අඟුරු කරගන්න නැතුව මේකට තව අපි දානවා සූදුරු මේස හැන්දක් විතර සූදුරු තේ හැන්දක් මොන පොඩ බලනකොට රස කොහොමද කියලා ඔක්කොම නිකන් පොඩ්ඩක් මදි. දැන් නම් හරි මේ වගේ කලර් එකක් යනකොට අයි කලර් එකෙන් අපි මේ මික්ස්චරය හොඳට මික්ස් කරගන්න ඕනේ. පොළුයි පාංකුඩුයි සීනි බටරුයි දාපු මික්ස්චරය අපි හොඳට මික්ස් කරගන්න ඕනේ. ඉතින් මේ සව් ටිකත් අපි මේකටම දාගන්නවා. දාගෙන හොඳට මික්ස් කරනවා. right. හොඳට මිශ්‍ර කරනවා. මේකට වතුර පොඩ්ඩ එකතු කරගත්තා. හොඳට මික්ස් කරගත්තා. ඉතාලම වතුර පොඩ්ඩයි ඕන වෙන්නේ. සාමාන්‍යයෙන් බැලුවොත් අපි මේ වගේ මේ තදට හිටින්න නැති වෙන විදිහට කුලියක් හදුවාම මේ ගානට වෙන්න මික්ස් කරලා තියාගන්න. මික්ස් කරනවා හොඳට.